සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනා මගේ channel එකට බොහොමත්ම ආදරෙන්. අද කිනාවේ ඔයාලට පැණි වලලු හදන්නේ කොහොමද කියන රෙසිපි එක. ඉතින් ඔයා මගේ channel එක පළවෙනි වතාවට නම් බලන්නේ. ඔයා මගේ videos වලට recipes වලට කැමති නම් මම subscribe කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු සැනින් බලන්නට නම් bell icon එක click කරලා තියාගන්න. ඉතින් අපි යමු recipe එකට. ඉස්සෙල්ලාම උඳු ඇට වලින් ග්‍රෑම් 250ක් තමයි මම අරගෙන තියෙන්නේ. මේක හොඳට සෝදලා 3-4 ගමනක් දූවිලි ඉවත් කරගෙන අපි පිරිසුදු වතුර ටිකක් දාලා පැය 5ක විතර කාලයක් පෙඟෙන්නට තියන්න. මම නම් රෑ දාලා උදේ තමයි ගත්තේ. ඔයාලට එහෙම කරන්නට පුළුවන්. ඊට පස්සේ මේ තියෙන්නේ පැය 5ක් විතර පෙඟුණු අපේ උඳු ඇට ටික අතින් පොඩ්ඩක් තද කරාම පොඩි වෙන ලෙවල් එකකට ආවට පස්සේ මේකේ පෙඟිලා තියෙන ප්‍රමාණය ප්‍රමාණවත් වෙනවා. ඉතින් අපි මේ ටික පැත්තකින් අරන් තිය ගන්නවා. ඊට පස්සේ මේකට අවශ්‍ය වෙනවා හොඳ පොල් ගෙඩියක පොල් කිරි උකු පොල් කිරි මිලිලීටර් 600ක් විතර. එහෙම නැත්නම් කෝප 3ක් විතර. ඉතින් බ්ලෙන්ඩර් ජායක අරගෙන අපි බ්ලෙන්ඩර් ජායකට එකවර ඔක්කොම දාන්නේ නැහැ. පොඩ පොඩ දාලා අඹර ගන්නේ. හැඳි දෙකක් විතර දාලා පොල් කිරි අන්තම් වැහෙන්න ප්‍රමාණයකට දාන්න. මේක ඇඹරුණාට පස්සේ තලපයක් වගේ තිබ්බට ප්‍රශ්නයක් නැහැ. ඊට පොඩ්ඩක් තියාරුණත් ප්‍රශ්නයක් නැහැ. මම මේ පිටි ටික දෙසරයකට තමයි අඹර ගත්තේ. ඊට පස්සේ බ්ලෙන්ඩර් ජායකේ ඉතුරු වෙන පිටි ටික උණු වතුර පොඩ්ඩක් දාලා නැවතත් බ්ලෙන්ඩ් කරලා සෝදලා ඒ පිටි මිශ්‍රණයටම එකතු කරගන්න. ගොඩාක් තියාරුණම් එකතු කරන්න එපා ඒක. රස අනුව ලුණු එකතු කරගන්න. ලුණු තේ හැඳි භාගයක් විතර ප්‍රමාණවත් වෙයි මේ මිශ්‍රණයට. ඊට පස්සේ හාල් පිටි වලින් ග්‍රෑම් 250ක් අරගන්න. ඒක එකවර එකතු කරන්නේ නැහැ මේ මිශ්‍රණයට. ටික ටික තමයි එකතු කරන්නේ. මෙතන තලපයක් වගේ ඇවිල්ලා ටිකක් ඝනට තියෙන පේස්ට් එකක් වගේ නම් ඔයාට ඇවිල්ලා තියෙන්නේ. ඔයා අනිවාර්යයෙන්ම පොල් කිරි එකතු කරන්න. මට පොල් කිරි ඔක්කොම මිලිලීටර් 400ක් විතර තමයි ගියේ අඹර ගන්න. තව පොඩ්ඩක් ඉතුරු වෙලා තියෙනවා. ඔයාට මේ ඉතුරු පොල් කිරි ටික පාවිච්චි කරලා මේක පොඩ්ඩක් thickness එක අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ මිශ්‍රණය පැය 1මාරක් දෙකක් අතර කාලයක් පෙඟෙන්නට තියන්න. ඊට වඩා තියන්නට එපා. ඊට පස්සේ අපි ගන්නවා සීනි වලින් ග්‍රෑම් 500ක්. සීනි ගන්නවට වඩා ගොඩාක් හොඳයි මේකට කිතුල් පැණි හෝ පොල් පැණි ගන්න පුළුවන් නම්. මම සීනි ග්‍රෑම් 500ක් අරගෙන ඒක ඉස්සෙල්ලම කැරමල් කරගන්නවා. මේ හැඳි දෙක සීනි දාලා භාජනයක් ලිපේ තියලා ඒක කැරමල් වෙන්නට දෙන්න. කැරමල් වුණාට පස්සේ වතුර කෝප්ප උණු වතුර වලින් දෙකක් එකතු කරගන්න. ඊට පස්සේ ඉතුරු සීනි ටිකත් එකතු කරලා හොඳටම මික්ස් කරගෙන පැණි එක හදාගන්න. උඳු ග්‍රෑම් 250කින් හදද්දී හාල් පිටි 250ක් එකතු කරන නිසා ග්‍රෑම් 500ක් වෙනවා. ඒ කියන්නේ ටිකක් සාමාන්‍යයෙන් ලොකු පැණි ප්‍රමාණයක් අපිට අවශ්‍ය වෙනවා පැණි වලු ටික හදා ගන්නට. මෙන්න මෙහෙම සීනි ටික දිය කරමින් එමෙිට පැණි වෙන්නට දෙන්න. පැණි ටික උතුරගෙන ආවට පස්සේ අපි පොල් පැණි වලින් පැණි බෝතල් කාලක් එකතු කර ගන්නවා. වඩ කිතුල් පැණි තියෙනවා නම් ඒත් ප්‍රශ්නයක් නැහැ. එකතු කරගන්න. නැත්තම් පැණි ටික උරා ගන්න ප්‍රමාණය අඩු වෙනවා. සීනි වලින්ම දැම්මොත් පොඩ්ඩක් හයි වෙන්නත් බලනවා. ඒ හින්දා අපි පොල් පැණි ටිකකුත් එකතු කරගත්තා. පොල් පැණිත් එකතු කරලා ටිකක් උණු වෙන්නට දෙන්න. මෙහෙම ටිකක් උණු වුණාට පස්සේ මේකට අපි දෙහි බෑවක ඇඹුල් ටිකක් එකතු කරගන්නවා. බෑව සම්පූර්ණයෙන් එකතු කරන්න එපා. 0.3-4ක් එකතු කරගන්න. එකතු කරගෙන ඒක හොඳට මික්ස් කරගන්න. මේ දෙහි එකතු කරන්නේ සීනි කැට ගැහෙන එක ටිකක් අඩු කරන්න. ඊට පස්සේ අපි තව රසය වැඩි කරගන්නට එනසාල් ඇට දෙක තුනක් සහ පොඩි කුරුඳු පොත්තක් එකතු කරගෙන හොඳට තව පොඩ්ඩක් උණු කරගන්නවා. මේ පැණි එක උණු කරගෙන අපි ලිපෙන් බාගන්නේ නැහැ. ගින්දර අඩු කරලා ලිපෙම පොඩ්ඩක් තියෙන්නට හරිනවා. ඉතින් මේ තියෙන්නේ අපි පැය දෙකක් පෙඟෙන්නට දාපු අපේ උඳු මිශ්‍රණය. මේ තියෙන්නේ හොඳට පිපිලා තියෙන්නේ. ඔයාට පේනවා මේ උඩින් සාමාන්‍යයෙන් පිපුණාම පේන විදිය ඔයාට පේනවා. ඒ වගේම මෙහෙම පිපුණේ නැත්තම් තව පොඩ්ඩක් විතර තියලා තියන්න. මේ පිටි මිශ්‍රණය ගොඩාක් ඝනකම නම් පොල් කිරි පොඩ්ඩක් එකතු කරලා
තවත් පොඩ්ඩක් මෙලෙක් කරගන්න. නැත්තම් ඝනකම අඩු කරගන්න. නැත්තම් මෙන්න මේ වගේ පොඩ්ඩක් කුට්ටි වගේ වැටෙන ලෙවල් එකක මිශ්‍රණය තිබ්බාම මිශ්‍රණය ප්‍රමාණවත් වෙනවා. ඒක තමයි උඳුවල්ලු හදන්න යන පදම. මීට වඩා දියාරු කරන්න ගියොත් අපිට උඳුවලල්ල රවුමට ගන්න බැරි වෙනවා, වතුර වගේ වෙනවා. මීට වඩා ඝනකම් කරන්න ගත්තොත් ලස්සනට ඒක සර්කල් එකකට සෙට් වෙන්නේ නැතුව යනවා. ඒක පොඩ්ඩක් පැත්තකින් අරන් තියලා පයිපින් බෑග් එකක් අරගෙන උදු මිශ්‍රණය ඒකට දාගන්න. දාගෙන කුඩා සිදුරක් ඉස්සෙල්ලා විද ගන්න. කතුරෙන් කපා ගන්න. කපාගෙන ඔයා පිටි මිශ්‍රණයටම පොඩි සර්කල් එකක් දාලා බලන්න කොහොමද ඒකේ ප්‍රමාණය ප්‍රමාණවත්ද කියලා. ප්‍රමාණය ප්‍රමාණවත් නැත්නම් තව පොඩ්ඩක් කපා ගන්න. උඳු තෙලට දාන්නට කලින් ඔයා පිටි මිශ්‍රණයට කිහිප වතාවක් දාලා ඔයාගේ අත හුරුවක් නැත්නම් අත පොඩ්ඩක් හුරු කරගන්න. ඊට පස්සේ තෙල් ටිකක් භාජනයට දාලා තෙල් ටික රත් වුණාට පස්සේ මෙන්න මේ විදියට උඳු වලල්ල අපි දා ගන්නවා. මේක ඔයාට හුරු නැත්නම් උඳු භාජනයටම දාලා පොඩ්ඩක් අත හුරු කරගන්න. ඒ විදියට අපි අරගෙන තියෙන භාජනයේ අපිට දෙකක් දාගන්නට පුළුවන්. භාජනය ලොකු වන තරමට හොඳයි. ලොකු ප්‍රමාණයක් හදනවා නම් පැණි එක දාද්දිත් කටපලල් භාජනයකට දාගන්න ලොකු ප්‍රමාණයක් හදද්දී. ඊට පස්සේ මේ දෙක දෙපැත්ත හරවමින් රන්වන් පැහැයට එනතෙක් අපි බැද ගන්නවා. බැදගෙන මේ උණු පිටම අපි දාගන්නවා පැණි එකට. පැණි එක මේ වෙලාවේ රත් වෙවි තමයි තියෙන්න ඕන. පැණි එක ඕෆ් කරලා තිබ්බොත් එහෙම අපිට පැණි උරන් නැතුව යනවා පැණි වලල්ලට. ඊට පස්සේ මේක රත් වෙන පැණි එකට දාලා මේක පොඩ්ඩක් ඇතුළට තද කරන්න. පොඩි වෙලාවක් තද කරගෙන ඉඳලා මේක විනාඩි 5ක් විතර පැණිවල තිබ්බට පස්සේ තමයි හරියට පැණි වලල්ලට පැණි උරා ගන්නෙ. පැණි වලල්ලට පැණි උරා ගන්නකම් අපි තවත් පැණි වලල්ලක් තෙලට දා ගන්නවා. ගොඩක් කර ගන්නට එපා පැණි වලල්ල සාමාන්‍ය ගානට බැද ගන්න. ඊට පස්සේ ඒකත් දෙපැත්ත පෙරලමින් රන්වන් පැහැය වෙන තෙක් බැද ගන්න. මේ තියෙන්නේ අපි කලින් දාපු පැණි වලලු දෙක. ඒකට පැණි උරා ගත්තාම හොඳට බරක් දැනෙනවා අතට. වැදගත් කාරණාවක් කියන්නට තියෙනවා. පැණි වලලු ටිකක් බැදගෙන යද්දී පැණි උරන්නේ නැත්තම් පැණි එකේ ඝනකම වැඩි වෙනවා. වැඩි වෙලා වෙන්න පුළුවන්. ඊට පස්සේ ඒකට උණු වතුර පොඩ්ඩක් දාලා නැවතත් උණු කරගන්න. එතකොට හරියනවා. මේ තියෙන්නේ අපි හදපු පැණි වලලු. හොඳට පැණි ඇතුළට බටේට උරාගෙන තියෙන්නේ. ඔයාට මේකේ මහත වැඩි කරගන්නට ඕන නම් සිදුර පොඩ්ඩක් වැඩි කරගෙන මේක සයිස් එක වැඩි කරගන්නට පුළුවන්. ඉතින් මේ වගේ පැණි වලලු ටිකක් හදාගන්නට මහ ලොකු වෙලාවක් සහ අමාරුවක් නෑ. ඒ වගේම උඳු වලලු හදපු ගමන් චුට්ටක් හයිවට වගේ තියෙන්න පුළුවන්. පොඩ්ඩක් වහලා තියන්න. ඊට පහුවදාට අරන් බලන්න අනිවාර්යෙන් මෙලෙක් වෙලා හොඳට තියෙනවා. ඔයාට try කරලා බලන්න හොඳම රෙසිපි එකක්. සුබ දවසක් ගිහින් එන්න.